දැන් අද ලොකු හඳුරු වඩින්න නැත කිව්වා. අපි මේ දසධම්ම සූත්‍රය කියන්න කියලා ලොකු හඳුරු කිව්වා හැබැයි. ඉතින් ඒක තමයි අද අපි කියන්න යන්නේ. දසධම්ම සූත්‍රය අපි යම සජ්ජායනා කරනවානේ බුදුන් වඳිනකොටත්. ඉතින් ඒකේ මේ හාමුදුරුවරු ගැන තමයි තියෙන්නේ. හාමුදුරුවන්ට අදාළ ඒවා. Bodhi Handro, yes. Do you remember Dasadhamma Sutta? Or have you heard? Yeah, I heard many times. I remember most of it. I'm not sure to know it by heart, but I know that's it. So Anita Handro, if you read the sutta first before. I'm trying to find it. Why? Do you have the anka here? Yes, it's 10158. 10.1.40. Things. Okay, I missed that one. Because there are these 10 things that one who has gone forth should often reflect upon. What 10? One who has gone forth should often reflect, I have entered upon a classless condition. One who has gone forth should often reflect, my living is dependent upon others. One who has gone forth should often reflect, my deportment should be different. One who has gone forth should often reflect, do I reproach myself in regard to virtuous behavior? One who has gone forth should often reflect, do my wise fellow monks, having investigated, reproach me in regard to virtuous behavior? One who has gone forth should often reflect, I must be parted and separated from everyone and everything dear and agreeable to me. One who has gone forth should often reflect, I am the owner of my karma, the heir of my karma. I have karma as my origin, karma as my relative, karma is my resort. I will be the heir of whatever karma, good or bad, that I do. One who has gone forth should often reflect, how am I spending my nights and days? One who has gone forth should often reflect, do I take delight in empty huts? One who has gone forth should often reflect, have I attained any superhuman distinctions in knowledge and vision worthy of the noble ones, so that in my last days, when I am questioned by my fellow monks, I will not be embarrassed. These bhikkhus are the 10 things that one who has gone forth should often reflect upon. මහණෙනි මේ දාම් දස දෙනෙක් පැවිද්දහු විසින්
නිරන්තරයෙන් ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. කවර 10ක්ද විවරණ භාවයට පැමිණීම වෙමි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. මාගේ දිවි පැවැත්ම අනුන් අයත්යයි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. මා විසින් අන්‍ය වූ ආකල්පයකින් කටයුතු කළ යුතුයයි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. කිමෙක්ද මාගේ සිත සීලය හේතුවෙන් උපවාද කෙරේදැයි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. කිමෙක්ද විඤ්ඤ සබ්‍රහ්මසරු කරුණු දැන සීලය හේතුවෙන් මට උපවාද නොකෙරෙද්දැයි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. ප්‍රිය වූ මනාප වූ හැම දෙයින්ම මාගේ නානාභාවය විනාභාවය වන්නේ යැයි පැවිද්දහු විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. කර්මය ස්වකීය කොට ඇතියෙම්, කර්මය දායාද කොට ඇතියෙම්, කර්මය යෝනි කොට ඇතියෙම්, කර්මය බන්දු කොට ඇතියෙම්, කල්යාණ වූ පාපක වූ යම් කර්මයක් කරන්නෙම් නම් එය දායාදේ කොට ඇත්තෙම් වෙමි පැවිද්දා විසින් නිතර මෙනෙහි කටයුතුයි ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. කෙබඳු මට රෑ දහවල්හු ඉක්ම යෙද්දැයි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. කිමෙක්ද මම ශූන්‍යාගාරයේ සිත් තලවා වසන්නෙම්දැයි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. උතුරු මිනිස් දහමින් වැඩි ආර්යභාව කරණයට සමත් ඥාන දර්ශන විශේෂයක් මා විසින් අධිගත වූයේදැයි ඒ පැසුළු කාලයේ සබ්‍රහ්මචාරීන් විසින් පුලුස්නා ලද්දෙම් තෙද නොමැත්තේ නොවෙම්දැයි පැවිද්දා විසින් නිතර ප්‍රත්‍යවේක්ෂා කටයුතුයි. මහණෙනි පැවිද්දා විසින් මේ කරුණු 10 නිතර ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි කියලා ඔය සූත්‍රයේ ඊටාම ඍජු පරිවර්තනය වෙ තියෙන්නේ. ඒක හොඳට විස්තර කරලා තියෙනවා මනෝරත පූරණී නම් වන මේ අංගුත්තර නිකායේ අටුවාවේ. ඉතින් විනීතා ආන්දරෝ ඉංග්‍රීසියෙන් කියාවේ මම සිංහලෙන් කියනවා. Yeah, but if you try to convert it into spoken Sinhala, if you can, because the book Sinhala is a bit too much for me sometimes. දැන් මේකේ තියෙන වචනයක් පබ්බජිතේන. පබ්බජිතේන අබින්හම් පච්චවෙක්කිතබ්බන් කියන තැන පබ්බජිතේන කියන වචනයක් තියෙනවා. පබ්බජිතේන යන ගිහිගේ විසීම අතහැර සසුනේ පැවිද්දට එළඹි තැනැත්තා විසී. So first word there, so we are having a look at this commentary of Anguttara Nikaya Mukha Manoratha Purani, written by Venerable Buddha Ghosha 1500 years ago. Manoratha Purani. So there is the word Pabbajita mentioned here and there. Here translated as one gone forth. So here it really refers to somebody that has the ordination in the Buddha's dispensation and not a lay person. ඊට පස්සේ තියෙනවා අබින්හං කියලා වචනයක්. අබින්හං කියලා කියන්නේ නිතර නැවත නැවත කියන එකයි. Another word is Dasadhamma Pabbajitena abhin. So another word is abhinhang, means very often, or you can say again and again. I have one small, just kind of thing. Maybe now it's better, but when I used to go chanting, people that don't know too much because it sounds like abhinya. So sometimes some people say abhinyam. So it's not abhinyam, it's abhinhang. So from the word this aha or the nha, and yet means the day. Abhinhang. Okay. ඊට පස්සේ පච්චවෙක්කි තබ්බා කියලා වචනයක් තියෙනවා. ඒ කියන්නේ බැලිය යුතුයි, සැලකිය යුතුයි. පච්චවෙක්කති කියන්නේ නුවණින් සලකා බලන, නුවණින් ආපහු සිහි කරලා බලනවා කියලා වගේ තේරුමකුත් තියෙනවා. ප්‍රත්‍යවේක්ෂා ඥාන කියලා තියෙනවානේ. ප්‍රත්‍යවේක්ෂා කරනවා කියන්නේ නුවණින් ආපහු සිහි කරලා බලන එක, නුවණින් සලකා බලනවා කියන එක. So පච්චවෙක්කි තබ්බම් is here translated should reflect. So this tabba means like one ought to do, or what is good to do or should do. And this Paccavekkitabba, we know from the Paccavekkana jnana, there are these reflecting or recollecting knowledges. So it's usually meant you look back what you are doing. Ara Venesuttatiyanava
උපමා තියෙනවා කඩදාසි බලනකොට වගේ I think I have this. ඔව් මේ වචනේ අපිට ගොඩාක් තැන්වල නිතර හම්බ වෙන එක. පච්චවික්කිතබ්බන් කියන පච්චවික්කති පච්චවික්කිත්වා කායන කම්මං කාතබ්බන්දී අම්බලට්ටික රාහුල වාද සූත්‍රයේ. So this word is there very often and like in this Ambalatthi and this advice to Rahula in the mango grove, the Buddha says having reflected you should do bodily action and so on. එතකොට මේ මෙච්චර වෙලා කියපු එකේ තේරුම තමයි මේ මහණෙනි මේ කරුණු 10ක් තියෙනවා පැවිදි වෙච්ච එක්කෙනා විසින් නිතරම නුවණින් සලකා බැලිය යුතු. So all this is the introduction where the Buddha says there are 10 things, there are 10 matters that an ordained person should always reflect upon. පළවෙනි එක තමයි වේවන්නියම් හි අජ්ජූපගතෝති කියන එක. ඒතකොට වේවන්නියම් කියන වචනේ සිංහල පරිවර්තනය කළා විවර්ණ භාවය. විවර්ණ භාවය කියන්නේ වර්ණයක් නැහැ කියන එක වගේ තේරුමක් තියෙනවා. මේ විවර්ණ භාවය දෙවදෑරුම් වෙයි. ශරීර විවර්ණ භාවය හා පරිස්කාර විවර්ණ භාවය අනුයි. This part is there translated by Bhikkhu Bodhi, so I will just read it. Okay. You can finish this explanation and then. එහි කෙස්රවලු බෑමින් සිරුරේ විවර්ණ භාවය දත යුතුයි. ඒතකොට වේවන්නියන් කියන වචනේ තේරෙනවා විවර්ණ භාවයටපත් වුණා කියන එක. ඒක ආකාර දෙකයි. එකක් තමයි ශරීරයේ විවර්ණ භාවය, අනිත් එක තමයි පරිස්කාර පාවිච්චි කරන දේවල් වල විවර්ණ භාවය. ශරීරයේ විවර්ණ භාවය තියෙන්නේ කෙස්රවුල් බෑමින් සිරුරේ විවර්ණ භාවය දත යුතුයි. ඊට පස්සේ තියෙනවා පෙර නොයෙක් අග්‍ර රස භෝජනයන් රන් රිදී බඳුන් වල වළඳා සිරියහන් ගැබ්වල උතුම් සයනයන්හි වැදහෙව ගිතෙල් වෙඬරු ආදීන් බෙහෙත් කොට පැවිදි වූ කාලයේ පටන් සිඳුණු ගැටලු කසට රස පොවන ලද වස්ත්‍ර හැඳිය යුතුය. යකඩ පාත්‍රයේ හෝ මැටි පාත්‍රයේ මුසු බත විදිය යුතුය. මිශ්‍ර වෙච්ච දැන් පිණ්ඩපාත ගියාම ගයක් ගානේ පොඩ දෙනේවනේ වළඳන්නේ. මිශ්‍ර වෙච්ච දේවල් වළඳන්න ඕනේ. රුක්මුල් ආදී සෙනසුන්හි තන ඇතිරි ආදී වැදහෙව යුතුය. ගස් මුල් වල තනකොළ ඇතිරි වල එහෙම සැතපෙන්න වෙනවා. සම්කඩ පැදුරු කඩමාළු ආදී හිඳිය යුතුය. ඌති මුත්‍රාදීන් බෙහෙත් කළ යුතුය. මෙසේ මෙහි පරිස්කාර විවරණත්වය දත යුතුය. ඒක තමයි පරිස්කාර විවරණ. ඒ කියන්නේ පාවිච්චි කරන දේවල් වල තියෙන විවරණ භාවය. කියන්නේ නිකන් වර්ණේ ඉවත් කළා කියලා වගේ ගතියක් මේ විස්තරය අනුව තියෙනවා. ලස්සන බව, උපපත් බව, මේ පෙනුම ඒවා අයින් කළා කියලා වගේ තේරුමක් මේ විවරණ භාවය කියන වචනේ තියෙනවා. එතකොට දැන් ගිහි කාලේ ඉන්නකොට ලස්සනට කොණ්ඩේ කපනවා, එක කක් කපනවා, එක විදියට මේකප් කරනවා. ඒ වැඩ ඔක්කොම අතහැර දැම්මා වෙනවා විවරණ භාවය කියන්නේ. ඊගාට අර විදියට පාවිච්චි කරන දේවල් පරිස්කාර ඉන්න හිටින තැන් අදින පළඳින දේවල් ඒවා ඔක්කොගෙමත් තියෙන අර ඔපය ලස්සන ගතිය වර්ණවත් ගතිය අතහැරිය කෙනෙක් මම කියලා නිතර පැවිද්දා විසින් සිහි කරන්න ඕනේ කියලා තමයි අටුවාව එක පැහැදිලි කරන්නේ. So the first one is I have achieved the classlessness state. So this is the commentary translated by Bhikkhu Bodhi. Vevanyangi Ajjupagathoti. The four main classes in Indian society in the Buddha's time were referred to as Varna or Varna, literally color. It also is sometimes really the meaning of appearance or even like beauty. Thus the private form Vivanna should mean without class or classless, but it has the connotation of like losing or not because of appearance or beauty or something like that. So Vaivanya is the abstract noun classlessness, implying that those who go forth give up their prior status as Brahmin, Khatyas, Vaishyas or Suddhas or outcasts and become known simply as ascetics following the Sakyan son. By the time
of the commentaries, the original meaning seems to have been forgotten. So this is extra, okay. So the commentary says, Vaivanya is twofold with respect to body and with respect to articles of use. Vaivanya with respect to body means shaving of the hair and beard. And Vaivanya with respect to articles of use means wearing ochre robe made of stitched together pieces of cloth, eating food mixed together with water and iron, mixed with water in an iron or a clay bowl, sleeping at the foot of a tree and so on, lying down on mats made out of reeds and grass, sitting on a strip of leather cloth and so on, and using fermented cow's urine as medicine and so on. So when one reflects dust, anger and conceit are abandoned. So Dhamma kita unduru said how the lay people usually they care how they look and they like to use nice things and eat nice things and prepare to even like manage their looks all the time. So the Vaivanya here means you have like abandoned these kind of things. You just shave the head and beard and wear the robes and eat whatever food you get without caring about the beauty and so on. ඔව් දැන් මේ අර ඉංග්‍රීසි පරිවර්තනයේ තිබිච්ච අදහස මේකේ මුලින් තිබිච්ච අදහස මේකේ කියන්නේ කොහොමවත්? The varna. වර්ණ කියලා No, කියන්නේ. because people like you kind of know what varna is, but some people in the West they don't have too much idea. ඔව් දැන් මේ එහෙම කියන්නත් පුළුවන් වර්ණ චතුර් වර්ණ කියලා එකක් තියුණා. ශාස්ත්‍රීය වෛශ්‍ය ශුද්‍ර කියලා චතුර් වර්ණ කියලා ඒවටත් කිව්වා. හැබැයි මෙතන දැන් මේ පැවිදි වෙච්ච එක්කෙනා විවරණයි කියලා තමන්ව සලකන්නේ මේ විදිහට. ගිහි පැවිදිනේ මේ කියන්නේ. ගිහියෙක් වශයෙන් ඉඳලා පැවිද්දෙක් වුණාම ගිහියට වඩා පැවිද්දාගේ විවරණ භාවය මේකයි කියලා තමයි මේ කියන්නේ. ඒක තමයි යාට නුවණින් හැමදාම සලකන්න පුළුවන් එක. ඒකම ඒක යා පවත්වගෙන යන්නත් ඕන. ලස්සන වෙන්න ගත්තොත් ආයි ගිහි බවට වැටෙනවා. හොඳට ලස්සනට කට් කපන්න ගත්තොත් එහෙම රැවුලයි කොණ්ඩෙයි එහෙම එක්කෝ ලස්සන බඩු භාණ්ඩ පාවිච්චි කරන්න ගත්තොත් ගිහි අය පාවිච්චි කරන බඩු භාණ්ඩ එතකොට ආයෙත් ගිහි බවට වැටෙනවා. ඒක තමයි ඒ ගිහි පැත්තට නැමෙනවා. ගිහි බවට වැටෙනවා නෙවෙයි ගිහි පැත්තට වැටෙනවා. නමුත් පැවිද්දෙක් විසින් ඒ ගිහි අයගේ පැත්තට යන්නේ නැතුව ශාරීරිකව සහ පාවිච්චි කරන බඩු භාණ්ඩ වලින් පැවිද්දට අදාළ වර්ණයෙන් ඉන්න ඕන. ඒක තමයි විශේෂයෙන්ම අටුවාව මේ පැහැදිලි කරන්නේ. දැන් මෙතන තාමට මේ කියන්න බැරි වුණා. දැන් පූතිමුත්ත බේසජ්ජෙන් බෙහෙත් කළ යුතුයි කියලා තියෙනවා. දැන් පැවිද්දන්ට අදාළ බෙහෙතක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. ඒක තමයි පූතිමුත්ත බේසජ්ජ කියන්නේ. දැන් මේ ගිහි අය නොයේක් හොඳ බෙහෙත් වර්ග වටිනා බෙහෙත් වර්ග අර ගන්නවා. හොඳ දොස්තරවරු ගාවට යනවා. නමුත් භික්ෂුන් වහන්සේලාට එහෙම හොඳ දොස්තරවරු ගාවට යන්න හෝ හොඳ බෙහෙත් ලබා ගන්න හෝ තියෙන පහසුකම් අඩුයි. ඒකින්ද බුදුරජාණන් වහන්සේ පහසුවෙන්ම භික්ෂුන් වහන්සේලාට ලබාගත හැකි බෙහෙතක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඒක තමයි භික්ෂුන් වහන්සේලාගේ ආවේනික බෙහෙත. ඒක ගිහි අයට ගැළපෙන බෙහෙතක් නෙමෙයි හැබැයි. ඉතින් අන්න ඒ විදිහට අඳින දේවල් වශයෙන්ුත් ගිහි අයට වඩා විවරණයි. ඉන්න හිටින තැන් වශයෙන්ුත් ගිහි අයට වඩා විවරණයි. කියන්නේ වර්ණවත් ගතියක් නැහැ. පාවිච්චි කරන බෙහෙත් හේත් අතිනුත් විවරණයි. කන බොන කෑම අනුව බැලුවත් විවරණයි. ආන්නේ කාරණාවට තමන් ආවා. විවරණ භාවයට තමන් ඇවිල්ලා ඉන්නවා කියලා හැමතිස්සෙම පැවිද්දා විසින් නුවණින් සැලකිය යුතුයි කියලා මේ පළවෙනි වාක්‍යයේ තේරුම. පළවෙනි වාක්‍යය. එතකොට එහෙම සලකනකොට යාගේ මානය දුරු වෙනවා කියලා තමයි මේකේ තියෙන්නේ. මානය ඇති වෙන්නේ මානය කියන්නේ මනින එකනේ. මනින්නේ ඒ අපේ ඇඟ සහ පිටස්තර දේවල් එක්ක තමයි අපි අනිත් අයව මනින්නේ. ඒ කියන්නේ මම ලස්සනයි අරගොල්ලෝ ලස්සන නෑ හරි එක්කෝ ඒගොල්ලෝ ලස්සනයි මම ලස්සන නෑ කියලා හරි එක්කෝ මම පාවිච්චි කරන බඩු උසස් බඩු ඒගොල්ලෝ පාවිච්චි කරන බඩු පහත් බඩු කියලා හරි
එක්ක ඒගොල්ලෝ පාවිච්චි කරන බඩු උසස් මම පාවිච්චි කරන බඩු පහත් කියලා හරි එහෙමනේ මනින්නේ සංසන්දනය කරන්නේ. දැන් මේ විදිහට වුණාම එහෙම සංසන්දනය කිරීමක් නැහැ. ඉතින් ඒක තමයි නියමම විවරණ භාවය. අර වන්න කියන වචනේ තිබුණයි කියලා අර ශාස්ත්‍රීය වෛශ්‍ය ශුද්‍ර කතාව මේකට අදාළ කරන්න බෑ කෙලින්ම. හරිද? So Damarkita was saying how the commentary, the first part what Bhikkhu Bodhi puts in the footnote is not part of the commentary. So we should note that the commentary calls the Vivarna only the thing about how the body and things we used are free from the concept of beauty or appearances. So and after reflecting on this, often our conceit should be decreasing because we don't care about appearances, and then because normally the conceit is connected with comparing oneself or others, and usually it's the appearances and things we use. So if you know, often reflect that you are outside, you don't care about the appearances, then the conceit cannot get foothold for that. Could it be like said that we are an outcast? Does it have any connection with what they say in the first But when you say outcast, it's like a low caste, isn't it? When you say outcast, it's not it's not kind of, yes, it can't be appreciated, outcast person. But here it is not that sense, no. Because you are a holy person, you are to be worshipped by the whole world. So not good to say outcast. But I think that was the later idea. The first feeling that the monks around the Buddha had was not really being worshipped. It was more like leaving society, leaving all the norms, and many people didn't like that and look down upon them. We can't say exactly that way because Buddha said anuttaram punyakettan lokassa. Bhikkhu, so the Sangha is the highest field of merits, and anjali karaniyo, worshipable. So we can't accept that way exactly, but because of this competition of Brahmin society and monks, they have faced some difficulties. Otherwise, from the very beginning, according to Buddha's idea, monks are to be worshipped by the others. ඊගාව එක පරපටිබද්දාමේ ජීවිකාති පබ්බජිතේන අබින්නම් පච්චවෙක්කිතබ්බං. ඒක අටුවාව කියනවා යනු මාගේ සිව්පස ජීවිකාව අනුන් හා බැඳුනේ. අනුන් අයත්යයි මෙසේ සලකන්නේ ඉරියව්ව ගැලපෙයි. ආජීවය පිරිසිදුවේ. පිණ්ඩපාතයද ගරු කරන ලද්දේ. සිව්පසෙහි ප්‍රත්‍යවේක්ෂා නොකළ පරිභෝගයක් නම් නොවේයි කියලා කියනවා. ඊගාව එක මේ කිව්වේ මගේ ජීවිකා මගේ ජීවිතේ පවතින්නේ අනුන් උඩ. අනුන් මට සැලකුවොත් විතරයි මට ජීවත් වෙන්න පුළුවන්. අනුන් දානෙ දුන්නොත් විතරයි පැවිද්දෙක්ට ඉන්න පුළුවන්. අනුන් සිවුරු පූජා කළොත් විතරයි පැවිද්දෙක්ට ඉන්න පුළුවන්. අනුන් ඉන්න හිටින තැන් හදලා දුන්නොත් විතරයි පැවිද්දෙක්ට ඉන්න පුළුවන්. මොකද එයාම සල්ලි හම්බ කරන්නේ නැහනේ. එයා මහන්සි වෙලා රස්සාවක් කරලා හම්බ කරන්නේ නැහැ. ඒ හින්දා පැවිද්දෙගේ ජීවිතය සම්පූර්ණයෙන්ම අනුන් අතේ තියෙන එක. ඒක තමයි මෙතන පරිපටිපදා මේ ජීවිකාති කියලා කිව්වේ. ඊට පස්සේ එහෙම සලකන එක්කෙනාගේ ඉරියව්ව ගැලපෙයි කියලා කියනවා. එයාගේ ඉරියව් පැවැත්වීම සංසුන් වෙනවා. දැන් මමම හම්බ කරගෙන මට ඕන කෑම කාලා මමම ඉන්නවනම් මට ගොඩක් ආඩම්බරෙන් ජීවත් වෙන්න පුළුවන්. my car my petrol කියලා ඉන්න පුළුවන්. ඒ වුණාට අනුන් දෙන දෙයකින් යැපිලා ඉන්න කෙනෙක්ට එහෙම ආඩම්බර වෙලා හිතේ හැටියට එහෙට මෙහෙට දුවලා දඟලලා එහෙම ඉන්න බෑ. සංසුන් වෙන්න ඕන. ඇයි? මම සංසුන්ව හිටියේ නැත්තම් අනිත් අය මට සලකන්නේ නැහැ. සිල්වත් හාමුදුරුවරුන්ට මිනිස්සු ගරු කරන්නේ. ඉතින් අපි නොසන්සුන්ව හිටියොත් එහෙම ඒගොල්ලෝ අපිට සිව්පසේ දෙන්නේ නැහැ ගෞරවයෙන් පූජා කරන්නේ. මිනිස්සු සිව්පසේ පූජා කරන්නේ මේ අය හොඳ අය, උතුම් අය, සාන්ත අය,
ගුණධර්ම පුරණ අය කියලා එහෙම සලකලා තමයි. එහෙම නැතුව දඩබ්බර විදිහට හිටියොත් එහෙම මේ පැවිදි ජීවිතය පවත්වන්න බැරි වෙනවා. එතකොට මගේ ජීවිකාව අනුන්නතේ කියලා සලකන එක්කෙනාගේ ඉරියව්ව ගැලපෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ ආජීවය පිරිසිදු වේ. ආජීවය කියන්නේ ජීවිතය පවත්වන විදිය පිරිසිදු වෙනවා. ඊට පස්සේ පිණ්ඩපාතයට ගරු කරන ලද්දේ වේ. පිණ්ඩපාතයටත් ඒකට දිය යුතු ගෞරවය දුන්නා වෙනවා. එහෙම සලකන එක්කෙනා. මොකද දැන් පිණ්ඩපාතේ මට ලැබුණොත් විතරයි මට ජීවත් වෙන්න පුළුවන්. ඒකින්ද පිණ්ඩපාතය පිළිබඳ කිසියම් ගෞරවයකින් බලන්න වෙනවා. අනිත් ඔක්කොම සිව්පසය දෙන අය පිළිබඳව කිසියම් ගෞරව සම්ප්‍රයුක්ත ආකල්පයක් ඇති කරගන්න වෙනවා. එතකොට ඒක පැවිද්දන්ට හොඳයි. දැන් ගිහි කෙනෙක්ට ඒ ප්‍රශ්න නැහැ. ඒගොල්ලෝ මහන්සියලා රස්සාවල් කරලා සල්ලි හම්බ කරගෙන ඒගොල්ලන්ට ඕන විදිහට කාලා බීලා ඒගොල්ලෝ ජීවත් වෙනවා. ඒගොල්ලන්ට ඕන තරම් ආඩම්බර වෙන්නත් පුළුවන් ඒ ගැන. ඒකම ඒගොල්ලෝ සල්ලි හම්බ කරගෙන එහෙම ඉන්න එක ගැන 아무තු නිහතමානීකමක් ශාන්ත ගතියක් ඇති කරගැනීමේ අවශ්‍යතාවයකුත් නැහැ. ඒගොල්ලන්ට කැමති ඉරියව්වක් පවත්වන්න පුළුවන්. හැබැයි භික්ෂුන් වහන්සේලාට එහෙම නෙවෙයි. අර භික්ෂු ආකල්පය රැකිලා තියෙන විදිහට මේ අනුන්ගෙන් ජීවත් වෙනවා කියන කාරණාවට ගැළපෙන විදිහට ජීවත් වෙන්න වෙනවා. ඉතින් ඒක තමයි මේ පරපටිබද්ධා මේ ජීවිකාති කියලා කිව්වේ. So I will kind of summarize it. So one thing mentioned here was the next one is my livelihood is dependent or bound to others. So if you reflect on this often, your deportment, the way you move, becomes kind of calm. Now, why is that? Because lay people, they can get proud and do as like they like with whatever clothes and food and items they have, because they have earned it by their own whatnot. So they the idea is you can get conceited because of what you get, because it's by your own strength, and you can also do anything you like because it's your thing. Now if you reflect that all the things you are getting is from somebody else, then this leads to according to the commentary to this, you start behaving in a more proper way as a properly ordained bhikkhu. There was something else. And other part of that is, if you reflect on this often, you start kind of respecting pindapata and the other things. So whenever you get the food, pindapata food, this reflection leads to kind of having respect to the pindapata, and likewise for the robes and other things. දැන් අපිට ඕනනම් තව ටිකක් ඊට වැඩියනොත් හිතන්න පුළුවන්. දැන් හාමුදුරුවෝ වුණාම අපිට සිව්පසය ගිහි අයගෙන් ලැබෙනවා. පැවිද්ද ලැබෙන්නේ සංඝයාගෙන්. ඒකත් අපේම දෙයක් නෙවෙයි. අපි හදාගත්ත එකක් නෙවෙයි. පැවිද්ද දෙන්නේ සංඝයා. ඊට පස්සේ ධර්මය කියලා දෙන්නේ ගුරුවරු. භාවනා කියලා දෙන්නේ කර්මස්ථානාචාර්යවරු. පැවිදි ජීවිතේ ඉන්න ඕන මෙහෙමයි ආදී වශයෙන් මේ ඒ සම්ප්‍රදායට අයිති දේවල් අනිත් සහෝදර භික්ෂුන් වහන්සේලා කියලා දෙන්නේ. එතකොට අපේ කියලා ගන්න මොකුක්වත් නැහැ වගේ පැවිදි ජීවිතේ බැලුවාම. And visa you get from the immigration office. Yes, visa you get because of Loko Andhra. Not just immigration. Yes. So Dhammarakathamdu said we can take it further. It's not only about the Pindapata. So our ordination is something we get from the Sangha. So it's also not something we get ourselves. And Dhamma we learn from our teachers. And meditation instruction we get from the the person that gives us meditation instruction. So basically all the other things that are not the physical things, we also get depend on the others. We cannot get those ourselves. ඇත්තේ මේ බණ පොත් එහෙම නැත්නම් ත්‍රිපිටකය පවා
සංඝ පරම්පරාව නිසා තමයි අපිට ලැබෙන්නේ. සංඝ පරම්පරාව මේවා රැකගෙන ආවේ නැත්තම් අපිට ත්‍රිපිටක ධර්මයකුත් නැහැ. So likewise, even the Dhamma books are there only as a result of this lineage of, I can say monks, not really, like teachers or like people that were keeping Dhamma, that were like following these instructions. Otherwise, we would not get this. ඔව් ඒ කිව්වේ දැන් සංඝයානේ ත්‍රිපිටකය කටපාඩම් කරගෙන ග්‍රන්ථාරූඪ කරගෙන අපිට පවත්වගෙන යද වෙනකම්. ඉතින් සංඝයාගෙන් තමයි අපිට ත්‍රිපිටක ධර්මයක් ලැබෙන්නේ. So you can say it is from the Sangha that we have the Tripitaka. ඉතින් එහෙම බැලුවම අපේ කියලා දෙයක් නැහැ වගේ ඇත්තටම. So if you consider it that way, you see there is really nothing that is ours or from us. ඊගා එක අඤ්ඤෝමේ ආකප්පෝ කරණීයෝ පබ්බජිතේන අබින්නම් පච්චවෙක්කිතබ්බං. ඒ ගැන තියෙනවා යනු උරය නෙරා ගෙල දැඩි කොටගෙන ලෙලෙන අයුරින් අනියතව පියවර තැබීමෙන් යන ආකාරයක් ගිහියන්ගේ වේද ඊට වෙනස් වූ ආකාරයක් මා විසින් කළ යුතුය. සංසුන් ඉඳුරන්ගෙන් සංසුන් මනසින් වියදඬු පමණ බැල්මෙන් විෂමතනක් ඉක්මවන දියගෙන යන රියක් මෙන් සිත් ගන්නා ලෙස නියමිත පියවර තැබීමෙන් මා යා යුතුය සැලකිය යුතුය. මෙසේ සලකන්නාගේ ඉරියව්ව ගැලපෙන්නේ වේ. ත්‍රිවිධ ශික්ෂා සපිරේ. So this is kind of part of the translation. Lay people walk by swelling up their chest, lifting their head high in a playful manner with disorderly steps. But my manner must be different. So that's the third one. Sorry, I did not. Third one is my deportment or way of behavior should be different. So, but my manner must be different. I must walk with calm sense faculties, with a calm mind, with slow and measured steps, like a cart passing through a water or a rough place. So, if you reflect this one. Oh, the cart. What's it about the cart? Cart through a rough place or something. Yes, this cart is full of water pots, clay pots. So in such a cart, when passing through a rough area, maybe I read it wrong. Maybe this was. Or maybe he translated wrong. I think he says the cart is going through the water. Right? Yeah, but I think your one makes more sense. Yes, so දැන් ඒ වගේ වතුර කලගෙඩි පුරවපු කරත්තයක් රළු පරළු පාරකින් යනකොට ඒක බොහොම පරිස්සමෙන් තමයි අරගෙන යන්න ඕන. ඉතින් ආමුදුරු කෙනෙක් ඇවිදින්න ඕන අන්නේ විදියට. ගිහියලා ඇවිදින්නේ කොහමද? බෙල්ල කෙලින් කරගෙන පපුව ඉස්සරහට දාලා හොඳට අත් දෙක වනවන මේ කකුල් ඕන විදිහකට තියාගෙන වේගෙන් එහෙම ඇවිදින ආඩම්බරෙන් ඇවිදින ගතියක් ගිහියගේ තියෙනවා. ඒ ආකල්පය නැතුව අර වතුර කලගෙඩි පුරවපු කරත්තයක් රළු තැනක් පහු කරගෙන යනවා වගේ සංසුන්ව යන්න ඕනේ කියලා තමයි මේකේ තියෙන්නේ. So the probably better translation is really the cart with jars filled with water going over a rough place in a road. So you have to slow down and go carefully. So the monk should be like that. ඔව් එතකොට මේ ඉරියව්ව ගැලපෙනවලු. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේකට ගැලපෙනවලු ඒ ඉරියව්ව. ඊට පස්සේ ත්‍රිවිධ ශික්ෂා සම්පූර්ණ වෙනවා. ඒ කියන්නේ සීලය, සමාධිය, ප්‍රඥාව ඔක්කොම සම්පූර්ණ වෙනවා. එහෙම ඉන්ද්‍රියන් සංවර කරගෙන එහෙම ඇවිදිනකොට දැන් අපි බැලුවාම සංවරව ඇවිදිනවා කියන්නේ කය සහ වචනය සංවරයි. ඒතර සංවරව කය පවත්වනකොට හිතත් එකඟ කරගන්න පහසුයි. එහෙම එකඟ හිතක් තියෙනවා නම් ඒ එකඟ හිතේ තමයි ප්‍රඥාවක් ඉපදිය හැකි. ඒතකොට ආන්නේ විදිහට මේ ශරීරය පවත්වන්න ඕනි මම සීල සමාධි ප්‍රඥා වැඩෙන විදිහට කියලා පැවිද්දා විසින් හිතන්න ඕන. අර ගිහි අය ඊට වඩා සහ මුලින්ම වෙනස් විදිහටයි මේ එයාගේ ඉරියව් පවත්වන්නේ ආකල්ප ඊට වඩා වෙනස්. So if you walk like that, then that's this fitting, matching style for a monk. And
if your deportment is like that, then the threefold training can be fulfilled. That is Sila, Samadhi, Panya gets fulfilled properly, and part of the Sila is really, or you can say it is connected with threefold restraint. So if you walk in that way, that means your body and speech is restrained, and with that you can understand the things about the mind, so then the wisdom can arise. ඔව් දැන් අපිට ඒක තව ටිකක් පළල් විදිහට බලනවා නම් දැන් එහෙම ඇවිදින කෙනෙක්ට තමයි අර ගච්ඡන්තෝවා ගච්ඡාමීති පජානාති කියන එක කරන්න පුළුවන්. එහෙම ඇවිදින කෙනෙක්ට තමයි අර අභික්කන්තේ පටික්කන්තේ සම්පජානකාරී හෝති කියන ඒවා කරන්න පුළුවන්. එතකොට සතිපට්ඨාන සූත්‍රයත් වැඩෙනවා ඒ විදිහට ශරීරය පරිහරණය කරනවා. මේ අඤ්ඤෝ මේ ආකප්පෝ කරණියෝ කියන එක තේරුම් අරගෙන ඒ විදිහට ශරීරය පරිහරණය කරනවා නම් සතිපට්ඨානයත් නිකම්ම වැඩෙනවා වගේ ගතියක් තියෙනවා. Also, if you behave that way, it's like you are automatically doing it in a way where the satipatthana can be developed. Or I think what is maybe meant also is, I don't know if I got it correctly from Dhammarakita. Also, somebody that is training properly the satipatthana automatically is like that. Can you say that? We can say yes. Yes. Or he can easily come into the satipatthana. දැන් ඊගා එක තියෙනවා කච්චිනිකෝමේ අත්තා සීලතෝන උපවදතීති පබ්බජිතේන අබින්නම් පච්චවෙක්කිතබ්බං කියලා. ඒකේ තියෙන්නේ අත්තා යනු සිතයි. එතන අත්තා කියලා වචනයක් තියෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ සිත. සීලතෝන උපවදති යනු ඔබගේ සීලය අපිරිසිදුයි. සීලයෙන් උපවාද නොකරා. සිත අපිට දොස් කියන්නේ නැහැ. ඔයාගේ සීලය අපිරිසිදුයි කියලා. අපේම සිත අපිට දොස් කියන්නේ නැහැ. දොස් කියන්නේ නැද්ද කියලා පැවිද්දා විසින් ප්‍රත්‍යවේක්ෂා කළ යුතුයි. මෙසේ සලකන්නාගේ ආධ්‍යාත්මික ලැජ්ජාව හටගනී. අර පවට ලැජ්ජාව ඇති වෙනවා. ඊට පස්සේ ඒ ලැජ්ජාව තිදොරෙහි සංවරය ඇති කරනවා. ඊට පස්සේ සිව් පිරිසිදු සීලය ඇති කරවයි. සිව් පිරිසිදු සීලෙහි පිහිටියේ විදසුන් වඩා රහත් වේ. ආන්න ඒකට තමයි එතන ඒ ප්‍රත්‍යවේක්ෂාව කියන්නේ. සීලය පිරිසිදු කරගෙන රහත් වීම සඳහා මෙන්න මේ විදිහට නුවණින් සලකන්න. කොහොමද මගේ හිත මගේ සීලය ගැන මට දොස් කියනවද නැද්ද කියලා නුවණින් සලකලා බලන්න. හරි. So the next one is, do I reproach myself in regard to virtuous behavior? So in the footnote just says in English, because of the particularity of English language, it's put as a normal question, but in Pali it is more like, is it not that I maybe sometimes reproach myself, is the literal translation. So it's like a negative question, which in English is not possible too much. So here the word attano means oneself, means one's own mind. So this is, you are reflecting, is there anything about this, my sila, my bodily and verbal conduct, that my own mind will be blaming me or criticizing me. So if you do this reflection, automatically you start purifying your all the aspect of the virtue, and it's people like that manage to achieve arahachi. ඔව් දැන් එහෙම ප්‍රත්‍යක්ෂා කරනකොට එයාට ලැජ්ජාව ඇති වෙනවා කියලා තියෙනවා. ඒ ලැජ්ජාව හින්දා එයා තුන්දොර සංවර කරගන්න. But lajja here means hiriyotta. Yes. ඒ තුන්දොර සංවර කර ගැනීම හින්දා එයාට මේ විදර්ශනා වඩලා රහත් වෙන්න පුළුවන්. So, and this reflection leads to this hiriyottappa, and the hiriyottappa is one of the really supportive factor for developing samatha and vipassana practice. Hiriyottappa
is translated as like moral shame and fear of wrongdoing, but we don't have better translation, so we will just keep it. ඒක actually මේ හීරි විතරයි ඔත්තප්ප කියලා නේ. Hiri, sorry, because Ottappa is about others. Ottappa is the next one. I think probably. So here, so this one is about the moral shame. Moral shame, yes. Hiri. I think it's a bit close to the word modesty or something like that. In Czech we say like cudnost or something like that. ඊගා එක විඤ්ඤු සබ්‍රහ්මචාරී සීලතෝන උපවදන්ති इति පබ්බජිතේන අබින්නම් පච්චවෙක්කිතබ්බං කියන එක. එතන විඤ්ඤු සබ්‍රහ්මචාරී යනු පඬිත වූ එකට බඹසර හැසිරෙන්න ඕන. තමන් එක්ක එකට මහාන වෙලා ඉන්න ඥානවන්තයි. මෝඩය නෙවෙයි. මෝඩය නම් ඕන එකකට දොස් කියයිනේ. එහෙම නෙවෙයි. තමන් එක්ක එකට මහාන වෙලා ඉන්න ඥානවන්තය මේ මගේ සීලය ගැන මට දොස් කියනවාද කියලා නුවණින් සලකා බලන්න ඕන නිතරම. මෙසේ සලකන්නාට බැහැරි බිය හටගනී. ඔව්. එතකොට යාට අර ඔත්තප්පය ඇති වෙනවා. ඒ තිදුරෙහි සංවරය ඇති කරවන්න එකයි කියන ලද අයුරින්ම දත යුතුයි. එහෙම බය ඇති වුනහම, ඒ කියන්නේ ඔත්තප්පය ඇති වුනහම එයා තුන්දොර සංවර කරගන්නවා. ඒ සඳහා තමයි නිතර අර විදියට සිහි කරලා බලන්න කියන්නේ. අනිත් ඥානවන්ත මහාන වෙලා ඉන්න අය මගේ වැඩ ගැන මට දොස් කියයිද කියලා සලකා බලන්න. So the next one leads to the development of Ottappa, that's the fear of wrongdoing. And the words mentioned here mention Vinyu Sabrahmachari. Vinyu means wise or kind of. And Sabrahmachari is people that are ordained together. So as the Markitam pointed out, we should like it on purpose. The Vinyu is there because foolish people can blame you for anything, but if the like wise, knowledgeable fellow or brother monks might point out some mistakes about your virtue, that is what you are reflecting on here, and that, as mentioned, develops this Ottappa factor, which is again helping you to establish the proper in the virtue sila, and that is supporting factor for meditation. දැන් ඔය මේ අපේ විනය පිටකය ගත්තහම ඒක මුළුමනින්ම මුළුමනින්ම වගේ නිර්මාණය වෙලා තියෙන අනුන්ගේ බැනුම් නිසා. එක්කෝ ගිහි අය බනිනවා. එක්කෝ හොඳ හාමුදුරුවරු බනිනවා. හොඳ හාමුදුරුවරු බනිනවා කවුරු හරි ආන්දර කෙනෙක් වරදක් කළොත් මේම කොහොමද මෙහෙම කරන්න කියලා. ඉතින් ඒ දෙක හොඳ හාමුදුරුවරුයි ඒ කියන්නේ දැන් ලජ්ජී කුක්කුච්චකා අපිච්චා සන්තුට්ටා ලජ්ජිනෝ කුක්කුච්චකා තේ උච්චායන්ති කීයන්ති විපාචින්ති කතං හිනාම මොනම කියලා තමයි තියෙන්නේ. කියන්නේ ලැජ්ජා තියෙන වරදට කුකුස් කරන අල්පේච්චේ හාමුදුරුවෝ නිතරම දොස් කියනවා. දැන් අද කාලේ අපි කවුරුවත් කාටවත් දොස් කියන්නේ නැහැ එච්චර. ඒ කාලේ අද කාලට වඩා ගොඩාක් වැඩියෙන් එක හාමුදුරු කෙනෙක් වරදක් කළොත් අනිත් ඔක්කොමලා දොස් කියනවා. ඊට පස්සේ ඒක බුදුරජාණන් වහන්සේ ගාවට යනවා. ඒතර බුදුරජාණන් වහන්සේ ඔන්න විනය නීතියක් පනවනවා. එහෙම නැත්තම් සමාජයෙන් හැමතිස්සෙම දොස් අහනවා. ශ්‍රමණ ශාක්‍ය පුත්‍රයෝ කොහොමද මෙහෙම කරන්නේ? මේගොල්ලෝ කියන්නේ නම් මහා සිල්වත් බ්‍රහ්මචාරීන් කියලා. මේගොල්ලන්ගේ ඇති සීලයක් නැහැ, බ්‍රහ්මචර්යාවක් නැහැ කියලා මිනිස්සු දොස් කියනවා. ඒක අහනවා හාමුදුරුවෝ. අහන්න ලැබෙනවා. ඒක අහලා ඒ හාමුදුරුවෝ වෙලා බුදුරජාණන් වහන්සේට කියනවා. එතකොට ඔන්න බුදුරජාණන් තව නීතියක් විනය ශික්ෂාපදයක් පනවනවා. මුළු විනය පිටකයම වගේ පැනවිලා තියෙන්නේ අනුන් දොස් කියන එක නිසා. ඒකින්ද අනුන් දොස් කියන එකවද නැද්ද මගේ වැඩ ගැන කියලා මම නිතරම සැලකිල්ලෙන් ඉන්න කියලා තමයි මේකෙදි මෙතන බුදුරජාණන් දසධම්ම සූත්‍රයේ කියන්නේ. So the other thing is actually all of the Vinaya Pitaka we have is basically started off or inspired by criticism of others. Most of the rules, lay people or other monks, they come to the Buddha and say, oh, this guy or this monk is doing this, and then the Buddha calls the monk and puts up a rule or explains that is like this or whatnot. But basically, like all the rules we have are really based on this. So
So this rule is there so that this blaming by others does not happen. එතකොට මේකේ තව So තියෙනවා not rule. This one of the like 10 things is mentioned. This specific mentioned thing is there to prevent that. එතකොට මේ කිව්ව දෙක යම් හාමුදුරු කෙනෙක් කරනවා නම් ඒ දෙක විතරක් වුණත් ඇතියාව හොඳටම සංවර කරන්න. මොකද්ද දෙක? තමන්ගේ හිත තමන්ගේ වැඩ ගැන තමන්ට දොස් කියනවාද කියලා බලන්න ඕන. තමන් එක්ක ඉන්න අනිත් ඥානවන්ත එකට මහානකම් කරන අය තමන්ගේ වැඩ ගැන තමන්ට දොස් කියනවාද කියලා බලන්න. එතකොට මේ දෙක මත් ඇති හොඳටම තමන්ව සංවර කරගන්න. ඊට පස්සේ එහෙම ඉන්නකොට මරණ සතිය මනාව එළඹ සිටියා වෙයි කියලා තියෙනවා. එහෙම මේ තුන්දොර සංවර කරගෙන ඉන්න එක්කිනාට මරණය පිළිබඳ හැඟීමකුත් වෙනවා කියලා අටුවාවේ කියනවා. මම කියන්නේ මරණය පිළිබඳ සිහියෙන් ඉන්නවා යා කියන එක ගැන. So then the commentary points out that for a monk to have proper establishment of virtue is actually these two are enough because they establish. නෑ මට වැරදුනා. ඒ ඊගායක නානා භාව විනා භාව කියන එක. හරි මට වැරදුනා. ඒක නේ. But it might be that because sometimes it is a real like how it goes. Yes, but we can include into next one. So එතකොට මේ අරකින් කරන්නේ ඒ කියන්නේ මේ තමන්ට දොස් කියනවාදයි සමාජය තමන්ට දොස් කියනවාදයි සලකා බැලීමෙන් වෙන්නේ තුන්දොර සංවර වෙන එක. ඊගායක තමයි නානා භාව විනා භාව සබ්බේහි මේ පියේහි නානා භාව විනා භාවෝති පබ්බජිතේන අබින්නම් පච්චවෙක්කිතබ්බන් තමයි ඊගායක. ඒ ගැන තමයි අටුවාව කියන්නේ. නානා භාව විනා භාවෝ යනු උපතින් නොයෙක් වේ. මරණයෙන් වෙන්වීමයි. මෙසේ සලකන්නාට තිදොරෙහි නොදැමුණු අයුරක් නම් නොවේ. මරණ සතිය මනාව එළඹ සිටියා වේ. එතකොට ඒකේ වචන දෙකක් තියෙනවා නානා භාව. නානා භාව කියන්නේ උපතින් නොයෙක් වේ. උපතින් අපි වෙනම අය. දැන් මේ කොහොමද කියන්නේ? උපතින් අපි තනියෙන් උපදින්නේ. අපි කියන්නේ තනිවයි උපන්නේ කියලා. තනියෙන් තමයි අපි උපදින්නේ. ඒකයි නානා භාව කියන්නේ. විනා භාවෝ කියලා කියන්නේ මරණයෙන් වෙන්වීමයි. අපි මැරෙනකොට මේ ඔක්කොම දාලා යනවා. මරණයෙන් අපි වෙන් වෙලාම යනවා. උපදින්නේ තනියෙන්, මැරිලත් අපි තනියෙන්ම යන්න යනවා. ඒකින්ද මේ ඉන්න ටිකේ තියෙන සම්බන්ධතා බොහොම සුළු සම්බන්ධතා විය යුතුයි. ඒකයි ගොඩාක් බැඳීම්, ඇලීම්, සම්බන්ධතා ඒව ඇති කරගන්න හොඳ නැහැ කියන එකයි මට තේරෙන හැටියට මේ කියන්නේ. තනියෙන් ඉපදිලා මැරෙනකොට ඔක්කොම දාලා යනවා. ඉතින් ඒකින්ද එහෙම හිතන එක්කෙනාට තුන්දොර සංවර වෙනවලු. ඒ වගේම මරණ සතිය මනාව එළඹ සිටියා වෙනවා. මරණානුස්සතිය යාට හොඳට වැඩෙනවා. So this the one before they lead to this threefold restraint. So next one is reflection on that the all that is dear and pleasant, I think was pleasing, dear and pleasing to me will come to this nana bhava and vina bhava. So here they point out the vina bhava is really separation by it's connected with death and differentiation happens by birth, but mainly points out to the fact you are born alone and die alone. So when reflecting this you will actually die alone, not the proper idea here. When you die you separate from everybody. Yeah, but I think you said that. I thought you said that. No, yes, I said that because we have a saying. තනිවයි උපන්නේ තරිමයි මැරෙන්නේ මේ ඩිංගෙදී යයි කෝලම් නටන්නේ. There's a Sinhala song. Okay. I recollected that song. Okay. No, so that's why I said it. So but here you mainly like this attachment to things and people is undermined and the person is getting established in suitable to get into reflection on death. මරණානුස්සති. ඔව් දැන් අපි බැලුවොත් දැන් අපි මේ දැන් මෙතන මේ අපි මෙහෙම හිටියට අපි තනියෙන්ම තමයි ඉපදුනේ මේ අපි හැම එක්කෙනෙක්ම.
ඊට පස්සේ අපි තව ටික දවසකින් මැරුණාම ආයි මේ කවුරුවත් නැහැ. අපි තනියම අපේ ගමන යනවා. ඉතින් ඒක හින්දා වැඩි කාත් එක්කවත් සම්බන්ධතාවය ඇති කරගන්න හොඳ නැහැ. වැඩි කාත් එක්කවත් බැඳෙන්න හොඳ නැහැ. ඒ වගේ කාරණාවක් තමයි මේ නානා භාව විනා භාව කියලා කියන්නේ. ඉතින් ඒ කාරණාව විතර නුවණින් සිහි කරන්න ප්‍රත්‍යක්ෂ කරන්න. So it is like that. So if we think that in future, all of us were born alone anyway, and if we consider that, let's say in few days time we died, then we will be again going about things alone. So, and so Is this typical in that Sinhala song or? Yes, typical Sinhala song. Anima That you doesn't make panne. any sense. Who is born alone? No one. Actually, you come from your mother's womb. You're already in someone else's hand. It But- doesn't make anybody sense. But you become separated from your Yeah, mother. but afterwards, not while you're born. I mean, you become separated. If you're born with a twin, then there can be born with another brother or sister, then you are not It's a alone. song, but it's very frequent and people take it seriously. It's a nonsense. තනිවයි උපන්නේ තනිවයි මැරෙන්නේ මේටින්ගෙදීයි කෝලං නටන්නේ කියලා සින්දුවක් තියෙනවා සිංහල. You should give up these nonsense songs. It's 21st century. No. We Ah, never give up. We never because of give up. No, you're in such a shit. No. I have to upload this thing. Never mind. anyway, I heard this. I don't know how correctly I remember this. They had some research on how small babies perceive things, and this, like when we say die alone, is in a way true, because the baby gets the idea about different people only much later on. So But it's so connected with the mother. Don't make it, water it down now. Unnecessary. No, the baby sees even mother's face as not being sure it's different thing. It's like, තනිවයි උපන්නේ කියන එකෙන් අදහස් කරන්නේ අපි මේ ලෝකෙට ආවට පස්සේ තමයි මේ කට්ටියවම අඳුරගන්නේ. අපි මේ දැනගෙන ඉන්න අය ගාවට නෙවෙයි එන්නේ. ගිය ආත්මයෙන් සම්පූර්ණයෙන්ම අත්හැර දාලා මේ ආත්මෙට ඇවිල්ලා ඊට පස්සේ අඳුරගත්ත පිරිසක් මේ. ඒකින්දයි අපි තනියම ආවා කියලා කියන්නේ. So there's Dhammarkitam is making point. This point is not about that like you are alone in that way, but when you come to this life, you don't bring anybody from the past life. Yes. You You have bring come all your alone. karma, you don't bring anything. Yeah, that's the point. Is like alone means after you become the embryo in the mother's womb, then you get to know, let's say, the mother and later on the father and other people. But you don't come bringing your mother, father, and people you like from the last life. No. You bring 1 billion things in DNA and all that stuff. This doesn't make any DNA sense. is not you. This is DNA can't think this is I am. This songs is more practically refers to that Western kind of approach, No. like baby, it's unwritten book or something like this, which is not true. දැන් අද පන්ති එහෙනම් මෙතකින් නවත්තම ඉතුරු කොටස ඊගාදසේ අපි කරමු මේ දැන් එහෙනම් තෙරුවන් සරණයි හැමදේම. Everyone Saranaya. so we will continue tomorrow, Bhante, because Yes, it's- we can continue. I think it's many things to discuss regarding. දැන් නන්දදේව හාමුදුරුවෝ එනකොට ඔයාගේ මේ ආත්මේ අම්මව දැනගෙන ආවේ නෑනේ. මෙහි ඇවිල්ලා ලොකු වුණාට පස්සේ තමයි මේ මගේ අම්මා කියලා දැනගත්තේ. මේ මගේ තාත්තා මේ වගේ සහෝදරයෝ කියලා දැනගත්තේ මෙහි ඇවිල්ලා ලොකු වුණාට පස්සේ. After you came here and sometimes later you came to know, this is my mother, this is my father. Before that you are alone. No.